හරි ගෑස්, ඉතින් ඔන්න welcome back to our channel. මං අදත් අලුත් වීඩියෝ එකක් ගෙනාවා ක්‍රිස්පි කිචන් එකෙන්. අද අපි කරන්න යන්නේ සුපිරිම සුපිරි ව්ලොග් එකක්. ඔයගොල්ලෝ හිතුවා හරි. ඔයගොල්ලෝ මේ ක්ලික් කරා නම් අද අපේ සුපිරිම සුපිරි ව්ලොග් එක බලා ගන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලෝ අපේ channel එකට තාම subscribe කරලා නැත්නම් යටට ගිහින් subscribe button එක ඔබන්න. තව like button එකත් ඔබන්න. තව පල්ලෙහාට comment එකකුත් දාලා තව share පාරකුත් දාගෙන යන්න. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යමු. මං හිතන්නේ මේකේ බැලන්ස් එකේ අවුලක් තියෙනවා කියලා. ඈ? නූල් දෙන්න, නූල් දෙන්න. අන්න හරි, අන්න හරි. නෑ නෑ, තව නූල් දෙන්න ඕනේ, නූල් දෙන්න ඕනේ. නූල් දෙන්න, නූල් දෙන්න. පැත්තට යන්නේ, ඒ පැත්තට යනවනේ. ඒ යනවත් එක්ක උඩ. යවලක් දෙන්න. තව නූල් දෙන්න, තව නූල් දෙන්න. ඒ ඇයි ඒක පැත්තට යන්නේ? ඒ ගන්න බලන්න, ඒක පැත්තට යනවා අර. දැන් අර අපි යවනවා කියලා තරුණ කෙනෙක් හදනවා. ලංකාවේ කට්ටිය. තරුණ කෙනෙක් පැත්තකින් තියලා අපි දිහා බලන් ඉන්නවා. අපිට කියන්න ඉස්සර ඔයාලට කොහොමද දැනෙන්නේ සුරංගනේ උඩ ගිහින්? ඔයා දැන් හිතනවද ඔයාට සුරංගල අරින්න පුළුවන් කියලා? ඔව් මං තව ඊළඟ විෂාන් නෑ වෙන්නේ. නෑ නියමයි. එයාට මේක පෙන්නන්න මගේ ස්කිල්ස්. එකපාරෙන් උඩ ඒ ඇත්තට ගියානේ හලෝ. අපි කවදාවත් හිතුවද ඒක යයි කියලා? නෑ. කෝ දැන් ඒ? ගයනීට මොකද්ද දෙන්න තියෙන උත්තරේ? කියාගන්න බෑ. කියාගන්න දෙයක් නෑ කියලා හිතුවෙත් නෑ. ඔව් දැන් නූල් දෙනවා. නූල් පන්දුව ඉවර වෙනකම් අද දෙමු ඈ. අපි මේක අර වලාකුළු වලින් උඩට යමු. ඔය වැඩි අතින් කොහොම? වලාකුළු වලින් උඩට යමු ඈ. නෑ නෑ කියන්නේ. අපේ කම්පිටිෂන් එක බලන් ඉන්න. ඒ ළමයි දුවන්න අපි දුන්නා. කො ඒ ළමයා නෑ. අපේ අතන හිටියා ළමයෙක් දැන් එයා අපේ අපිට යවා ගන්න බැරුව එයාලා ඒක නිකන් හිනා වෙවී හිටියේ. මුදුන් කන මුදුන්. දැන් අපිට තියෙන සතුට මොකද්ද? අර තව එකක් ඊටත් වැඩිය උඩින් යනවා. අපි ඒකට කොම්බුවක් මොකද මාට්ටුවක් දාලා කඩලා යමු. කොම්බුවක්. මාට්ටුවක් දාලා කොම්බුවක් කියන්නේ මොකද්ද කියලා දන්නවද? කොම්බු ගහන කියන්නේ මේ කැරකෙනවනේ. මං කියන්නේ මේ ඇල්ෆබෙට් එකේ තියෙන කොම්බුව. ආ ඇල්ෆබෙට් එකේ කොම්බුව? අයියානේ තියෙන්නේ කොම්බුව කියන්නේ අර මෙහෙම. ඒ සිංහල. ඒක තමයි. ඇල්ෆබෙට් එකේ තියෙනවා. සිංහල ඇල්ෆබෙට් එකේ කොම්බුව තියෙනවලු ඔල මෙයා කියනවා. මොකද්ද? ඔයා කියන්නේ කමා එකනේ? කමා නේද අහලා කොම්බුව කියන්නේ? කොම්බුව කියන්නේ අර මේ කමා එක? කොමාව කියන්නේ. ඒක තමයි කොම්බුව කියන්නේ අර මෙහෙම ලියන එක. ඒ ගායන මං සිංහල නතර කරත් එක්ක ඒත් මට මතකයි. සරංගල ඉතාමත් වලාකුළු වලට ආසන්නයෙන්ම ගමන් කරනවා. Go, let's go. නෑ නේ කොම්බු ගහනවා කියන්නේ පැත්ත තැද වෙලා ඒක අර ගොඩක් ඒක නිතරම එක වෙනවා. ඔව්. මුල් එක ටිකක් අඩුයි දැන්. ක්‍රිස්පි කිචන් අයට මේවත් කරන්න පුළුවන්. ඔව් කෑම විතරක් නෙමෙයි අපි නැද්ද ඉස්සර? ඉස්සර නිකන් අර මාළු බොනවා. ඒගොල්ලෝ ගහ ගන්න. මේ කොහෙවත් නෑ මේ කෝ අපේ කම්පිටිෂන්. දැන් අපිට අපේ සද්දය ඇහිලා තවත් කට්ටියක් දැන් අපිට කම්පිටිෂන් එකක් දෙන්න එනවා. ඉස්සර දැන් ගන්න ඇදලා. I'm a part A, you're a part B. එච්චර අමාරුත් නෑ ඒක. සරුංගලේ පේන්නේ නෑනේ. හරි හිරුවක්. උඩට යන්න පල්ලෙහාට ගන්න. දැන් ළඟයිද? මට සමා වෙන්න ඕනේ ඔබ මා පල්ලෙහාට ගත්තට. ඒ ගානට නියම ලෑන්ඩින් එකක් එනවා. මේක තමයි අහසේ අඩි 10,000ක් විතර උඩ ගිහිල්ලා අපි කොහෙන්ද මේ නම්බර්ස් ටික ගත්තේ කියලා අහන්න එපා. මං ඒක නිකන් හැදුවේ. නිකන් අර ඩ්‍රැමැටික් එෆෙක්ට් එකට. හරි. මොකද කියන්නේ? You won. You are the god of දැන් ඕක අල්ලන් ඉන්න ෆොටෝ එකක් ගන්න වගේ. ගයිස් ඉතින් දැන් අපි අපේ ලන්ච් එක කොහොමද හැදෙන්නේ කියලා බලා ගන්න යන්නේ. ගයිස් ඉතින් ඔන්න මේ තියෙන අපේ රාමෙන් ටික අපිට තුනක් තියෙන අපි තුන් දෙනෙක් ඉන්න නිසා මොකද මමයි මගේ ඇසිස්ටන්ටුයි තව මගේ ඇසිස්ටන්ට්ගේ ඇසිස්ටන්ට් ඇසිස්ටන්ට් ගයනි. හායි කියන්න. දැන් අපි රාමෙන් ටික බලමු. මේකට කියන්නේ ෂින් රමියෝ. මොකක් හරි. රාමියන්. ඊට පස්සේ මේකේ චීස් තියෙනවා. මං චීස් වලට ආස නෑ. ඒත් ඉතින් කරන්න දෙයක් නෑ, තියෙන එක තමයි ගත්තේ. හරි එහෙනම් අපි දැන් කන්න යමු. හරි ගයිස්, ඉතින් ඔන්න අපි දැන් කන්න යන්නේ. දැන් අපි චොප්ස්ටික්ස් අරගෙන කොහොමද ඒක කරන්නේ? වෙඩි තබන ආකාරය CCTV කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා. ඒ අම්මා කියන්නේ කන කන. හොඳයි. අම්මට. හරි ගයිස්, ඉතින් ඔන්න අපි දැන් යන ගමන් ඉන්නේ. හොඳටම පරක් වෙලා තියෙන්නේ. ඒ වුණාට අපි දැන් ඉක්මනට යනවා. 300ට යන්නේ. Attention! Attention minions and floors!